ජාතික ජනබලවේගයේ ජාතික ලැයිසු මන්ත්‍රී ධුරයට පත් කෙරුණු හරිනි අමරසූරි මහත්මියගේ නම අද මැතිවරණ කොමිසමට යොමු කර තිබෙනවා. ජාතික විද්වත් සංවිධානයේ අධ්‍යාපන ප්‍රතිපත්ති සම්පාදක කමිටුවේ සමාජිකාවක් වන ඇය විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනයේ ලේකම්වරිය ලෙසද කටයුතු කළා. සමගි ජනබලවේගයට හිමි ජාතික ලැයිසු මන්ත්‍රී ධුර හත සඳහා පුද්ගලින් නම් කිරීම අද යලිත් වරක් කල් දැමුණා. මෙලෙස ජාතික ලැයිසු මන්ත්‍රී ධුරයන් නම් කිරීම අර්බුදයක් බවට පත්ව ඇත්තේ එහි හවුල්කාර පක්ෂ සිය ගිවිසුම් ප්‍රකාරව තමන්ට හිමි කොටස් ඉල්ලා සිටීම හේතුවෙන්. ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා අද එම පක්ෂ මූලස්ථානයේදී සාකච්ඡාවක් පැවැත්වුණු අතර එම සාකච්ඡාව එකඟතාවයකින් තොරව අවසන් වී ඒ සුභවාදී වේව තීරණය කරයි ප්‍රශ්නයක් නැහැ ඒ නම් කරන්න හැකි වේවි කියලා බලාපොරොත්තු වෙනවා එක්නත් විතර ඇවිල්ලා තිනවා එක්නත් විතර ඇවිල්ලා ඒ නිල නිවේදනයේ මහලිකන්තුමා කරයි අනිත් දේශපාලන පක්ෂවලත් ඉල්ලීම් ගණනාවක් තිබෙනවා නමුත් අවසාන වශයෙන් මේ ගැන තීරණයක් ගැනීම සමගි ජන බලවේගයේ නායක හැටියට සජිත් ප්‍රේමදාස මහත්තයා සිදු කරයි ඒ අනුව අද හෝ හෙට ඒ පිළිබඳව දැනුම් දීමක් කරයි සාකච්ඡාවෙන් පවතිනවා කවද විතර මේක ප්‍රකාශ කරන්න පුළුවන් වෙයි කියලා प्रकाश अभ्यंतर सीरु साकच्छा भूम होनी साकच्छा करना बैदी वेड़ी ඔව් හැමදාම දිනන සාකච්ඡා 100ක් 200ක් විතර දිනන ජාතික ලයිස්තු කියන කාරණාව අපි අපේ ප්‍රධාන අරමුණව බාධා වෙන විදියට එළව කරගන්නේ නැහැ අපි අපිට පොරොන්දුවක් ලැබුණා අනිකුත් කොටස් කාර්පක්ෂ වල ලැබුණා නමුත් ඒ පොරොන්දුව ලැබුණා අපිට අයිති තියෙනවා ආයක් മന്ത്രി ආයෙත් ත්‍රිපත් වල දිනනවා තව එක්කෙනෙක් අපිට ලැබෙන්න ඕන අපි නියන වෙන්නේ නැහැ කතා කරා ඒ විශ්ය සම්බන්ධ තීන්දුව ගන්න අයිතිය සජි ප්‍රේවස මැතිතුමාට බාර දීලා තියෙනවා තුමා ගන්න තීන්දුවට අපි එකඟ වෙනවා අපි ප්‍රජාතන්ත්‍රවාදී සන්ධානය ප්‍රජාතන්ත්‍රවාදී තියෙන අපි සියලු කාණ්ඩායම් වල අදහස් විමසලා දැන්ට අපි එකඟත්වයකට ඇවිල්ලා තියෙනවා අපි ඉතා ඉක්මනින් මැතිවරණ කොමසාරිස්වරයාට මේ ලයිස්තුව ලබලා දෙන්න කටයුතු කරනවා ලයිස්තුව ආදලා ඉවරයි නේ මගේ නම තමයි අන්තිමට තියෙන්නේ මේ අතර එක්සත් ජාතික පක්ෂයේ ජාතික ලයිස්තු මන්ත්‍රී ධුරය සඳහා පුද්ගලික උපත් කිරීම සම්බන්ධයෙන්ද තවමත් තීරණයක් ගෙන නැහැ සිරිකොත පක්ෂ මූලස්ථානයේදී අද ඒ පිළිබඳව තීරණයක් ගැනීම සඳහා සාකච්ඡාවක් පැවැත්වීමට නියමිතව තිබුණද එහි කිසිදු රැස්වීමක් පැවැත්වුවේ නැහැ කෙසේ වෙතත් අදාළ රැස්වීම එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ නිවසේදී පැවැත්ුණා. මෙම සාකච්ඡාවේදී අවධානයට ලක් වී ඇත්තේ ජාතික ලයිසු මන්ත්‍රී ධුරයට පුද්ගලික නම් කිරීම මෙන්ම අලුතින් නායකයෙකු පත් කිරීම සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමටයි. ඒ එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා සිය ධුරයෙන් ඉවත් වීමට තීරණය කිරීම හේතුවෙන් පක්ෂයේ මහලිකම් අකිල විරාජකාරිය වසම් උපනායක රවි කරුණානායක ජාතික සංවිධායක නවීන් දිසානායක සහ පක්ෂ භණ්ඩාගාරික දයා ගමගේ යන මහතුරුන් නායකත්වයේ සඳහා යෝජනා වී තිබුණා. ඊට අමතරව පක්ෂ නායකත්වයේ සඳහා රුවන් විජේවර්ධන, අර්ජුන රණතුංග, පාලිත රංගේ බණ්ඩාර සහ වජිර අබේවර්ධන යන මහතුරුන්ගේ නම්ද යෝජනා වී තිබෙනවා. අපි පක්ෂයේ මේ ඉදිරි සංවිධාන කටයුතු පිළිබඳ කතා කරේ. ඒත් අපි ඉදිරි නායකත්වයට හතර දිනක් ඉන්නුනේ. ඔබතුමා බල වෙනද මාධ්‍ය මග අරලා ගියේ නෑ. ඒක නපුතු බල. නෑ නෑ කවුද කවුද බලන්නේ? එතකොට කවුද තෝරාපත් කරගත්තේ පාර්ලිමේන්තුව යවන්න ඔබතුමාලගේ නාමය? නෑ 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 ඒ මොකුත් කතා කරන්නේ නෑද? මේ අතර අපේ ජනබල පක්ෂයේ ජාතික ලයිසු මන්ත්‍රී ධුරය සම්බන්ධයෙන් පැනන ගිය ඇති අර්බුදේ විසඳ ගන්න අතුරු කිසිදු තැනැත්තෙකුගේ නම් ගැසට් නොකිරීමට මැතිවරණ කොමිසම ඊයේ තීරණය කළා. මැතිවරණ කොමිසම පක්ෂ ලේකම්වරයාට යොමු කළ ලිපියකට ප්‍රතිචාර දක්වමින් අපේ ජනබල පක්ෂයේ මහලේකම් පූජ්‍ය වේදිනිගම විමලතිස්ස හිමියන් මැතිවරණ කොමිසමට දන්වා ඇත්තේ තමන් වහන්සේ සිය තනතුරෙන් ඉවත් කර නොමැති බවයි. මට හිතෙන්නේම සභාපතිතුමා ඥානසාරහාඳුරුත් වටා උන්වහන්සේලට නරක උපදෙස් දීලා මේ පද්ධතිය කඩාවැටන්න කටයුතු කරනවා කියන එක උන්ව සංගවේදයක් ඇති කරන්න කටයුතු කරන්න ඕනේ. මම හිතන්නේ සභාපතිතුමා හෝ වේවා මේ කල්ලි කවුරු හරි වේවා මේ කරන්නේ මහා සාසනික අපරාධයක්. භික්ෂුන් වහන්සේ නම ලෙස මගේ කටයුත්ත හේතුවන්නේ මේ බලු පොරය නවත්තන්නට මොකක් හරි විකල්පයක් ඉදිරිවීම. ඒ විතරක් නෙමෙයි එතනින් නැතු අද අරඹේ පොළ රත්නසාර හාමුදුරුවෝ මමත් ගිහිල්ලා මේ ලිපිය බාර දුන්නයි කියලා උන්වහන්සේව අද සභාපතිවරයාගේ සිර අඩස්සි සභාපතිවරයා සංගවාගෙන උන්වහන්සේ හරියට පහර දීලා අද උන්වහන්සේ මහා දුක්ඛන්දරාවක් විඳිනවා මේ ජාතික සක්න වෙන්නේ. ඒතකොට මේ හැමෝම බේර ගැනීම මගේ වගකීම. ඥානසාර හාමුදුරුවෝ කැමති නම් අද වුණත් හෙට උදේට වුණත් මම කැමති අතුරුලී රතන හාමුදුරුවෝ මේ මන්ත්‍රී ධූරේ ලබා දෙන්න මොකද උන්වහන්සේලා දෙදෙනාට එක ලබා දී